අයුබෝවන් තවත් අලුත් වීඩියෝ එකකට ඔයාව අද ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද නම් මම කරන්න හදන ටිකක් වෙනස් විදිහේ වීඩියෝ එකක්. මොකක්ද දන්නවද? මම හිතුවා මටම පොඩි චැලෙන්ජ් එකක් කරගන්න ඕනි කියලා, අභියෝගයක් කරගන්න ඕනි කියලා. ඒ තමයි සතියක් උදේ සහ හවස ස්කින් කෙයාර් ප්‍රොඩක්ට්ස් මුකුත් පාවිච්චි නොකර වතුරෙන් විතරක් මූණ හොදලා බලන්න හිතුවා. මොකද වෙන්නේ කියලා බලන්න. අද මම ඇත්තට මේක උදේ පටන් ගත්තා. අද 15 වෙනිදා. ඉතින් ඊයේ මම රෑ ඔක්කොම කරන්න තියෙන ස්කින් කෙයාර් රූටින් එක ඔක්කොම කම්ප්ලීට් කරලා ඉන්නේ. මම ස්ක්‍රබ් කරා, මොයිස්චරයිසර් එක ගෑවා, මගේ සීරම්ස් ගෑවා, ඒ ගන්න තියෙන ඔක්කොමත් ගාලා ඔන්න අද උදේ නිකන් වතුරෙන් විතරක් මූණ මෙහෙම හොදගත්ත එක විතරයි කරේ. ඉතින් මම ඒක සතියක් එක දිගට දවස් 7ක් කරලා බලන්න හදන්නේ. ටිකක් අමාරු දෙයක්. මොයිස්චරයිසර් එකක්වත් ගන්නෙත් නැතුව, සන්ක්‍රීම් ගන්නෙත් නැතුව මුකුත්ම නොකර තමයි ඉන්න හදන්නේ මේ වීක් එකේ. ඉතින් දවසින් දවස මම අප්ඩේට් එක අරගෙන එන්නම්. අපි බලමු මොකද වෙන්නේ කියලා. දිගටම වීඩියෝ එක බලාගෙන ඉන්න. ඉතින් ඔයගොල්ලන්ට මතක් කරන්න ඕනේ, ඔයා ලස්සන දින කැමති කෙනෙක් නම් මගේ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න. එහා පැත්තෙන් තියෙන bell icon එකත් press කරන්න. එතකොට මම අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් බලා ගන්න පුළුවන්. මොකද මම ගොඩක් රූපලාවන්‍ය සම්බන්ධ ගොඩක් වැදගත් වීඩියෝස් ගේනවා. ඉතින් ඒවා මිස් වුණොත් අපරාධෙ හින්දා subscribe වෙලා දිගට මගෙත් එක්ක එකතු වෙලා ඉන්න කියලා ආරාධනා කරනවා. ඉතින් එහෙනම් අපි බලමු ඊළඟ සතිය මොකද වෙන්නේ කියලා. හලෝ, අද දෙවනි දවසේ 16 වෙනි සිකුරාදා. ඉතින් අද උදේත් මම සබන් මුකුත් දාන්නේ නැතුව, ෆේස් වොෂ්, ක්ලෙන්සර්ස් මුකුත් දාන්නේ නැතුව නිකන් වතුරෙන් විතරක් මූණ හේදුවා. මොයිස්චරයිසර් එකක්වත්, සන් ක්‍රීම් එකක්වත්, මුකුත්ම සීරම් එකක්වත් පාවිච්චි කරෙත් නැහැ. අද උදේ නැගිටිනකොට දාඩිය දාලා වගේ නහය උඩ ඔයිලි වෙලා තිබුණා. මගේ මෙන්න මෙතන වගේ පිම්පල්ස් දෙකක් විතර එන්න ඇවිල්ලා තියෙනවා. ඔයගොල්ලන්ට පේනවද දන්නේ නැහැ. ඊට අමතරව පොඩි නිකන් හැම යන නිකන් කුඩු වගේ අතට අහු වෙනවා. බලමු ඉස්සරහට මොකද වෙන්නේ කියලා. අද අපේ එක්ස්පෙරිමන්ට් එකේ 3 වෙනි දවසේ උදේට වතුර විතරක් දාලා මූණේ හේදුවා. හරිම අපහසුයි. ඉතින් ඊයේ හවස වෙනකොට එහෙම මේ මූණේ තනින් තන කසන්න වගේත් බලනවා. තෙල් ගතිය හොඳටම වැඩි වෙලා තියෙන්නේ මූණේ. නලලේ පුංචි විබිලි ගොඩාක් තියෙන. ඔයගොල්ලෝ පේනවද දන්නේ නැහැ. කම්මුල් වලත් එහෙමයි. නහය දෙපැත්ත හොඳටම කළු වෙගෙන එන්නේ. ඉතින් black heads, white heads මූණ වහගන්න හදන්නේ. ඔයගොල්ලන්ට පේනවා ඇති කියලා හිතනවා. අතට අහු වෙනවා කටු වගේ. මූණ හැම යන්න වගේ බලනවා. කියන්නේ මරුණු හැම අයින් කරන්නේ නැහැනේ. ඒ නිසා ඉතින් හොඳට තෙතමනය ලැබෙන්නේ නැහැ හැමට, සහ පිරිසිදු වෙන්නේ නැති හින්දා මේ ප්‍රශ්න ඇති වෙන්නේ මම හිතන විදිහට. තව දවස් 4ක් තියෙනවා. මේ දවස් 4ක් ඉවර වෙනකොට, සතිය ඉවර වෙනකොට මූණට මොනවා වෙලා තියෙයිද දන්නේ. අපි බලමු එහෙනම් දිගටම මොකද වෙන්නේ කියලා. අද 4 වෙනි දවසේ මූණ හොඳටම සවුත් වෙලා තියෙන්නේ. මූණ පුරාම පුංචි බිබිලි ගොඩාක් ඇවිල්ලා තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති. සහ නලලත් හොඳටම ඔයිලි වෙලා මේ බිබිලි ගොඩාක් ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ මූණේ තනින් තන හැම යනවා. මෙන්න මෙතන පැච් එකක් වගේ ඇවිල්ලා එතනත් හොඳටම හැම යනවා. මේ නහය දෙපැත්ත කළු වෙලා එතනත් හැම යනවා. සහ බ්ලැක් හෙඩ්ස් වලින් නහය වැහිලා තියෙන්නේ දැන්. වයිට් හෙඩ්ස් නුත් මේ ඔයිලි වෙන්න හදන තැන්වල මුත්තම කටු වගේ තියෙනවා. බහුතරයක් දෙනාට තියෙන එක ප්‍රශ්න ගොඩක් එකතු වෙලා දැන් මගේ මූණේ ප්‍රශ්න ගොඩක් වෙලා තියෙන්නේ. ඉතින් තවත් දවස් 3ක් තියෙනවා ඉස්සරහට. අපි බලමු. ඔන්න අපි 5 වෙනි දවසට ඇවිත් තියෙන්නේ. ඉතින් අර කලින් දවස්වල ආපු ප්‍රශ්න ටික දැන් තවත් වැඩි වෙලා තියෙනවා. නහය උඩ හොඳටම black heads තියෙනවා. white heads මේ නහය දෙපැත්තට ඇවිල්ලා තියෙනවා. නහය දෙපැත්තේ හැම යන එක හොඳටම වැඩි වෙලා තියෙනවා. ඊට පස්සේ තව නලලේ චුටි බිබිලි ගොඩක් තියෙනවා තවත් වැඩි වෙලා. ඊට පස්සේ මූණේ තනින් තන රතු වෙලා ගොරෝසු වෙලා තියෙනවා. සමහර තැන් නිකන් වැලි කඩදාසියක් වගේ වෙලා මේ එනිය පොත වදිනකොට සද්දෙත් ඇහෙනවා. එහෙමද? හරිම සවුත් වෙලා තියෙන. ඉතින් තව දවස් 2ක් තියෙන්නේ. තව වැඩි කාලයක් හිටියා නම් ඔය රතු වෙන පැල්ලම් ඊට පස්සේ කළු වෙලා මූණේ පැල්ලම් හැදෙන්න ගන්නවා.
දවස් දෙකකින් ඊට පස්සේ ඉවරයිනේ. ආයේ මූණට හොඳට සලකන්න පුළුවන්, මට හොඳට බලා ගන්න පුළුවන්. අපි බලමු 7 වෙනි දවසේ. උන 6 වෙනි දවසටත් ඇවිල්ලා තියෙන්නේ අපි. මූණ බිබිලි ඇවිල්ලා තියෙනවා. මම අර කිව්ව විදිහට black heads තියෙනවා ගොඩක් නහයේ. නලලෙත් බිබිලි ගොඩක් තියෙනවා. ඉතින් අර මම කියපු දේවල් තව තවත් වැඩි වෙන එක තමයි වෙන්නේ. ඒ කියන්නේ අර පිරිසිදු වෙන්නේ නැති වුනහම, තෙතමනේ ලැබෙන්නේ නැති වුනහම ඇති වෙන ප්‍රශ්න ඉතින් ගොඩක් තියෙනවා. හැම යන්න බලනවා. එහෙනම් අපි මේ ගැන විස්තරාත්මකව 7 වෙනි දවසේ කතා කරමු. ඒ කියන්නේ හෙට මම කතා කරන්නම් මොනවාද හේතු වෙන්නේ නැත්තේ, මොනවාද ප්‍රශ්න කියලා වැඩි විස්තර අන්තිම දවසේ මම කතා කරන්නම්. මූණ පිරිසිදු කරාට පස්සේ කොහොමද තියෙන්නේ කියලාත් මම කතා කරන්නම්. ඔන්න අපි සතියක් සම්පූර්ණ කළා. 7 වෙනි දවසෙත් අන්තිමටම ඇවිල්ලා ඉන්නේ. ඉතින් වීඩියෝ එකේ මුල ඉඳන් බලන් හිටියා නම් ඔයගොල්ලන්ට තේරෙනවනේ අනිවාර්යෙන් මොනවාද සතිය පුරාවට මගේ මූණට උන වෙනස්කම් කියලා. ඉතින් මම දැන් පැහැදිලිව පෙන්නන්නම් කොහොමද මගේ මූණේ දැන් තත්ත්වය කියලා. හරිම සෝචනීයයි. මේක තමයි දැන් මගේ මූණේ තත්ත්වය. හරිද? තෙල් ගතිය හොඳටම වැඩි. බිබිලි ගොඩාක් තියෙනවා මූණ පුරා. ඔයගොල්ලන්ට හොඳටම පේනවා ඇති මේ නහය උඩ කොච්චරනම් black heads ඇවිල්ලා තියෙනවද කියලා. නහය දෙපැත්ත කළු වෙලා තියෙනවා. white heads තියෙනවා මේ දෙපැත්තේ. දැන් මගේ හැමේ තියෙන ප්‍රධානම ප්‍රශ්නයක් නෙමෙයි චුටි බිබිලි ඇවිල්ලා තියෙන එකයි black heads white heads. ඉතින් මේක සිද්ධ වෙන්නේ අපේ හැම හරි විදියට පිරිසිදු නැති වුනහම හැමේ එකතු වෙන කුණු දූවිලි, එතකොට හැමෙන්ම නිපදවන තෙල් වගේ දේවල් හැමේ සිදුරු ඇතුළට එකතු වුනහම බැක්ටීරියා වලට පාටි ටයිම්. හරිද? බැක්ටීරියා හරි කැමති මේ කුණු දූවිලි එකතු වෙලා තියෙනවා නම් ඇක්නි, පිම්පල් ඇති වෙන්නේ ඔන්න ඔය මේ සාධක ටික එකතු වුනහම තමයි. ඒ හින්දා තමයි නිතර කියන්නේ උදේ නැගිට ගමන් සහ රෑ නිින්දට යන්න කලින් හොඳට ක්ලෙන්සර් එකක් පාවිච්චි කරලා ඒ වගේම අර මොන හරි ස්ක්‍රබ් එකක් හරි නැත්නම් කෙමිකල් එක්ස්ෆෝලියේට් එකක් හරි දාලා මැරුණු හැමත් මූණෙන් අයින් කරන්න කියන්නේ මෙන්න මේ කියන දැන් මට වෙලා තියෙන ප්‍රශ්න ඔයාටත් ඇති වෙන එක නවත්තන්න. මම කියන්නේ නැහැ ඔයගොල්ලෝ මූණ හොදන්නේ නැහැ කියලා. ඒ වුණාට මොනවාම හරි විදිහක අඩුපාඩුවක් ඇති මූණ පිරිසිදු වෙන විදිහේ ඒක එක හේතුවක් වෙන්න පුළුවන් ඔයගොල්ලෝගේ ඔය මූණේ තියෙන බිබිලි වලට, black heads white heads වලට. ඉතින් ඊළඟට තියෙන ප්‍රධානම ප්‍රශ්නේ තමයි හැම ඕනෙමටත් වැඩිය තෙල් ගතියක් ඇවිල්ලා තියෙන එක. ඉතින් මේක සිද්ධ වෙන්නේ හැමට ඕනේ කරන තෙතමනය ලැබෙන්නේ නැති වුනහම හැම විසින්ම තෙල් නිෂ්පාදනය කරනවා හැමේ තියෙන තෙතමනය පවත්වාගෙන යන්න. අපි මොයිස්චරයිසර් එකක් ගෑවොත් පිටින් එතකොට හැම හිතනවා දැන් තෙතමනය ඇති මූණට ඒ නිසා මම තෙල් හදන්න ඕනේ නැහැ අමුතුවෙන් කියලා. ඉතින් මෙහෙම අර තෙල් හදන්න වුනහම තමයි ඊට පස්සේ ඕපන් පෝස් කියලා කියන්නේ. හැමේ සිදුරු ලොකු වෙලා අර හදන නිපදවන තෙල් හැම මතු පිටට ගේන්න ගොඩක් පළල් වලට හැමේ සිදුරු ලොකු වෙනවා. ඉතින් ඊට පස්සේ තමයි අර අපි පිරිසිදු නොකරපුවාම එකතු වෙන මැරුණු හැම, එතකොට කුණු දූවිලි, මේකප් ඔක්කොම දේවල් අර සිදුරු ඇතුළට ගිහිල්ලා පාටි ටයිම් දාලා මූණ ඊට පස්සේ ඔය black heads white heads ඇති වෙන්නේ. ඉතින් අර මේ ප්‍රශ්න එකකට එකක් සම්බන්ධයි. ඉතින් එතකොට ඔයගොල්ලෝ හොඳ මොයිස්චරයිසර් එකක් ගන්නවා නම් අර කියන ප්‍රශ්න එකින් එක නවත්ත ගන්න පුළුවන්. ඉතින් ඔයාට තියෙන වියලි හැමක් නම් ඒ හැමේ තියෙන වියලි ගතිය නැති කරගන්නත් අනිවාර්යෙන්ම පාවිච්චි කරන්න ඕනේ මොයිස්චරයිසර් එකක්. එතකොට තමයි අර හැමේ තියෙන රැලි ගතිය නැති වෙලා මොනවාද කසන ගතිය, එතකොට අර හිර වෙලා වගේ ඇදිලා වගේ තියෙන ගතිය නැති කරගන්න මොයිස්චරයිසර් එකක් දාන්න ඕනේ. ඒක තමයි අපි නිතර කියන්නේ හොඳ මොයිස්චරයිසර් එකක් ගන්න කියලා. ඊළඟට තිබුණ ප්‍රධානම ප්‍රශ්නේ මේ හැමේ තනින් තන කළු වෙන එක මොනවාම හරි පැල්ලම් අඳුරු පැල්ලම් එනවනම් ඒකට තියෙන ප්‍රධානම හේතුව තමයි අහිතකර හිරු කිරණවල බලපෑම. ඉතින් ඒ හින්දා තමයි නිතර සන් ක්‍රීම් එකක් පාවිච්චි කරලා තමන්ගේ හැම පරිස්සම් කරගන්න කියන්නේ. අපි කොච්චර සුව කරන්න හැදුවත් ආයෙ ඒවා ඇති වෙන්නේ අර හිරු කිරණවල බලපෑම හින්දා. දැන් ඔයගොල්ලන්ට තේරෙනවනේ මම මෙච්චර කාල මූණ හරියට ක්ලෙන්ස් කරන්න හොඳ මොයිස්චරයිසර් එකක් ගන්න, සන් ක්‍රීම් එකක් ගන්න හැම බලා ගන්න කියන්නේ ඇයි කියලා. ඉතින් අර අපේ මූණ ඇති වෙන ගොඩාක් ප්‍රශ්න වලට මේක ලොකු හේතුවක් වෙන්න පුළුවන්. මම කියන්නේ නෑ මේක විතරයි හේතුව කියලා. ඒ වුණාට ලොකු බලපෑමක් කරන්න පුළුවන්. ඉතින් අපි හරි විදිහට ස්කින් කෙයාර් රුටින් එකක් කරනවා නම්, මූණට හොඳට සත්කාර කරනවා නම් අපිට මේ ප්‍රශ්න මග අර ගන්න පුළුවන්. ඉතින් මම දැන් මේ කතා කරපු හුඟක් ප්‍රශ්න වලට මම වෙනම වීඩියෝස් කරලා දාලා තියෙනවා. ඉතින් ඒ වීඩියෝස් නුත් බලන්න. ඔයගොල්ලන්ට මෙතන අයි අකුරක් වගේ එකක් තියෙන එක ප්‍රෙස් කරාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මම දාන්නම් මොනවාද ඒ සම්බන්ධ වීඩියෝස් කියලා. ඒවත් බලන්න.
සතියකට පස්සේ ඔන්න අද මම මගේ මූණ හොඳට පිරිසිදු කරා. මගේ ඩීප් ක්ලෙන්ස් එක මම දෙපාරක් දැම්මා. දාලා මූණ හොඳට පිරිසිදු කරගත්තා. ඊට පස්සේ ස්ක්‍රබ් කරලා මූණේ තියෙන මැරුණු හැම අයින් කරා. ඊළඟට ටෝන් එක දැම්මා. ඊට පස්සේ මාස්ක් එකක් දැම්මා. ඊළඟට විටමින් C සීරම් එක දාලා මොයිස්චරයිසර් එක ගාලා සන් ක්‍රීම් එකත් ගෑවා. ඔයගොල්ලන්ට පේනවා ඇති මොකද්ද වෙලා තියෙන වෙනස කියලා. මෙහෙම ඉතින් අර සතියක් ඇති වෙච්ච ප්‍රශ්න එකපාරක් මූණ හේදුවා කියලා එහෙම හොඳ වෙන්නේ නැහැ. ඒ උනට අර ඉක්මනින් ලැබිච්ච වෙනස මොකද්ද කියලා ඔයගොල්ලන්ට අයිඩියා එකක් ගන්න පුළුවන් වෙයි. ඉතින් දැන් ඔයගොල්ලන්ට තේරෙන්නේ මූණ හොඳට පිරිසිදුවට හොඳට සත්කාර කරලා බලාගන්න එක කොච්චර වටිනවද කියලා. ඉතින් මම කියන්නේ නැහැ ඔයගොල්ලෝ මේ මූණ හොදන්නේ නැහැ මුකුත් කියලා. ඒ වුණාට ඔයගොල්ලොන්ගේ මූණ ඇති වෙන ගොඩාක් ප්‍රශ්නනේ දැන් මගේ මූණේ ඇති උනේ සතියක් පුරාවට. ඒ කියන්නේ ඔයගොල්ලොන්ගේ අතින් පුංචි අඩුපාඩුකම් වෙන්න ඇති. ඉතින් ඒවත් හදාගෙන ඉස්සරහට යමු. හොඳට මූණ පරිස්සමට බලාගන්න. ඉතින් ගොඩක් ස්තුතියි මගේ වීඩියෝ එක බැලුවට. මම හිතනවා ඔයගොල්ලෝ ප්‍රයෝජනයක් ගනී කියලා. ඔයගොල්ලොන්ගේ ප්‍රශ්න මොන හරි තියෙනවා නම් Facebook Instagram හරහා මට එවන්න. එහෙම නැත්නම් පහලින් කමෙන්ට් එකක් විදිහට දාන්න. මගේ Facebook page එක උමා, මගේ Instagram page එක උමා vlog. ඒවට යන links නුත් මම පහල description box එකේ දාන්නම්. title එක ළඟ touch කරපුවාම ඔයගොල්ලන්ට ඒ විස්තරත් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ වීඩියෝ එක enjoy කරන්න ඇති කියලා හිතන එහෙනම් like කරන්න අමතක කරන්න එපා. comment එකක් දාන්න, යාළුවොත් එක්ක share කරගන්න වීඩියෝ එක. තවත් වැදගත් දෙයක් එක්ක වීඩියෝ එකක් අරගෙන එන්නම් ඔයගොල්ලෝ ගාවට. ගොඩක් ස්තුතියි මගේ වීඩියෝ එක බැලුවට, සමගත් එක්ක ඉන්නවට. පරිස්සමට ඉන්න මේ දවස්වල ජය වේවා.